හෙලෝ ගයිස්, අද ඔයාලා එකතු වෙලා ඉන්නේ මගේ YouTube channel එකත් එක්ක. මං අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ අර මං ඉස්සෙල්ලා ෂෝට් වීඩියෝ එකේ ගෙන මොඩ් එක ඩවුන්ලෝඩ් කරන හැටි. නෑ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. මෙතනින් ඔයාලා ගහ ගන්න ඕනේ කෙලින්ම Minecraft, ගහන්න ඕනේ 1.21.90 කියලා ගහන්න ඕනේ. 90 කියලා ගහලා ටැග් කියලා ගහන්න. ටැග් ගන් පොඩ්ඩකින් ස්පේස් එකක් තියාගන්න. ටැග් ගන් mod in Minecraft. ඔයාලා මං සර්ච් කරපු එක බලාගෙන ගහන්න. දැන් ඔයාලා ගැහුවම ටැග් ගන් mod in Minecraft කියලා ඊට පස්සේ ගහන්න ඕන Bedrock edition download කියලා. ඊට පස්සේ ඔයාලා ඒකට යන්න. ගිහිල්ලා ඔයාලා යන්න ඕනේ මෙන්න මේකට. මං ඉන්න රවුම් කොල්ල වලට පෙන්නන්න. මෙන්න මේකට. ඒකත් තියෙන ඒ මොකද්ද? ඒක හොයාගන්න ලේසි. මෙන්න මේ MCPE ඩූ ඩූ ද මොකද්ද එකක් තියෙන අන්න ඒකට යන්න ඕනේ. හරිද ගයිස්? ඒක ටච් කරන් ඔයා යන්න. ඔයාලට පේනවා ඇති මේකේ තියෙන ගන් ගොඩ පේනවනේ ගයිස්. I think සුපිරියක් ඈ. ඊට පස්සේ මේ පේනවනේ පට්ට ඇනිමේෂන් තියෙන්නේ. මේකේ ගන් මොඩ් ගන් තියෙනවා. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ මෙන්න මේකට. ඩවුන්ලෝඩ් ටැග් ගන් මොඩ් කියන එකට. ඒකට ගියාන් පස්සේ මෙහෙම එයි, මෙහෙම තැනකට එයි. ඊට පස්සේ ඔයාලට එනවා ඩවුන්ලෝඩ් එකෙන් කියලා. ඊට පස්සේ ඔය එක ඩවුන්ලෝඩ් එයි. ඒක ඩවුන්ලෝඩ් වෙනකන් ඩවුන්ලෝඩ් මං කරලා තියෙන නිසා මං ඔයාලට ඒක පස්සෙන් ටික පෙන්නන්න. පස්සෙන් ටික පෙන්නන්න. හරි ගයිස්, ඔයාලා ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් වෙන කලින් මේක කරන්න ඕනි. ඊට පස්සේ ඔයාලා එන්න ඕනි ඩවුන්ලෝඩ් කරන කලින් මම මේක ඩවුන්ලෝඩ් කරලා තිබ්බේ මට ඒක පෙන්නන්න අමතක වුණා. ඔයාලා මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන් තියෙන්න ඕනි. හොඳද? ඒ ඇප් එක මං ඩවුන්ලෝඩ් කරන් ඉන්නේ. ඊට පස්සේ පොඩ්ඩක් ඉන්න ගයිස්. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනි දේ මං ඊළඟට පෙන්නන්නම්. හරි ගයිස්, ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගෙන ඒක ඔක්කොටම ඇග්‍රි දීලා ඔක්කොම කරාන් පස්සේ ඔයාලගේ මොඩ් අතරේ මෙන්න මෙහෙම එකක් ඇති ටැග් BE ඒ කියන්නේ Bedrock edition version 0.45 by කියලා එකක් ඇති. ඒක ඔයාලා මොනවත් කරන්න ඕනේ නෑ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේක උඩ ටච් කරගන්න එක. මෙන්න මේක උඩ ටැග් කියලා තියෙන එක ටච් කරගන්න ඕනේ. හරි ගයිස්, ඒක ඔයාලා ටච් කරගන්න. හරි ගයිස්, ඔයාලා ඒක ටච් කරගත්තාන් පස්සේ Minecraft එකට ඇවිල්ලා වර්ල්ඩ් එකක් ක්‍රියේට් කරගෙන ක්‍රියේට් කරගන්න කලින් ඔයාලා එන්න ඕනේ මෙන්න මේ වගේ තැනකට. අර සර්වයිවල් ක්‍රියේටිව් එහෙම හાર્ඩ් ගෝ ඒවා තෝරන තැනට. ඔයාලා මෙතනින් තෝරන්න ඕනි මේ මොකද්ද 45 කියලා තියෙන්නේ. මේ අර තියෙන්නේ ඒකේ පළවෙනි වර්ෂන් එක වගේ එක. 45 කියන එක ඩවුන්ලෝඩ් කර දාගන්න ඔයා. දාගෙන ඊට පස්සේ මේ මොකද්ද බිහේවියර් පැක් එකක් දාගෙන යන්න ඕනේ එක්ස්පෙරිමන්ට් වලට. ගිහිල්ලා මේ ඔක්කොම ඔන් කරගන්න ඕනේ. ඔන් කරගත්තාන් පස්සේ ඔයාලා යන්න ඕනේ ඊට පස්සේ මං ක්‍රියේටිව් යන්න, ඔයාලා සර්වයිවල් යන්න. සර්වයිවල් නම් ගහන්නේ. ඊට පස්සේ පොඩ්ඩක් ඉන්න ගයිස්, ඔයාලා වර්ල්ඩ් එකක් ක්‍රියේට් කරගන්න ඕනි. මං ක්‍රියේට් වුණාන් පස්සේ ඔයාලට හම්බෙන්න. හරි ගයිස්, ඊට පස්සේ දැන් ඔයාලා මොඩ් එක ඩවුන්ලෝඩ් කරගෙන අර වර්ල්ඩ් එකක් හැදුවාන් පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාලා මේ මොකද්ද කන්ට්‍රෝල් වලට ගිහින්, ඒ කියන්නේ ටච් වලට ගිහිල්ලා මේ දාගන්න ඕනේ මෙන්න මේක. පොඩ්ඩක් ඉන්න ගයිස්, මේක සෙටින් ඕපන් වෙනකන් ඔයාලා යන්න ඕනේ මේ ටච් වලට ගිහිල්ලා මේ මෙන්න මේක තියෙන්නේ අර මං දැන් ඔබ එක එතෙන්ට ගිහලා තුන්වෙනි එකට දාගන්න. ඒකට දාගත්තාම ගන් වලින් වෙඩි තියන්න ලේසි අපිට. මේ තියෙන ගයිස් ගන් හෙනට තියෙනවා. ආ ඉතින් මේක තමයි සුපිරිම ගන් මොඩ් එක. මොනවත් නෑ මේක අර මෙයාලා හදවන ගන් මොඩ් ඔක්කොම හොඳයි ගයිස්. ඔයාලා දන්නවා ඇති කට්ටිය දන්නවත් නැතුව ඇති. ඩෙසර්ට් ඊගල් එකක් වගේ එකක් තියෙනවා. සිරි බං මේ තියෙන ගන් ටික බලපන්කෝ පොඩ්ඩක්. ෂොට් ගන් එකක් පොඩ්ඩක් ගමු. ඔයාලට පෙන්නන්න ආසයි. මට ෂොට් ගන් කීයක් තියෙනවද මචං මේකේ? හරි මේ ගන් ටික ඇති ගයිස්. ඔයාලම මේක කරලා බලන්න කොහොමද ඇනිමේෂන්? කොහොම නේ? ඇත්තටම වෙඩි වැදෙනවා වගේ හොඳේ. අඩෝ පව් හැබැයි උන්ට ආයෙ නෑ සතුන්ට වෙඩි තියන්නේ නෑ. සූම් එක කොහොමද මේ? සමහර ඒවා නම් අපි සර්වයිවල් වලදී කොහොමත් අපි හදන්න ඕනි. එක්කෙනෙක් කට්ට ඈ. නේ? කො බං මේවා සමහර ඒවා උණ්ඩ නෑ. ඒවා ඔයාලා මෙතනින් උණ්ඩ ගන්න පුළුවන්. මෙන්න මේ මෙතෙන්ට ගිහිල්ලා මේ උණ්ඩ වගේ තියෙන අන්න එතනින් තියෙන හැම ගන්න හැම එකටම උණ්ඩ තියෙනවා. මේක ගන් හදන්න පුළුවන්. සමහර මොඩ් වල අපිට ගන් හදන්න බෑනේ. ගන් තිබ්බට. මෙන්න ගයිස් ගන් හදන්න මේ ඇටැච්මන්ට් ටේබල් එක. මේ මොකද්ද මේ ටේබල් එක? මේ ගන් හදන ටේබල් එක. ඊට පස්සේ මේ මොකද්ද? ඇමෝ ටේබල් එක මේ තියෙන්නේ. මේකෙන් ඇමෝ හදන්න, මේකෙන් ගන් හදන්න, මේකෙන් අර ගන් වලට දාන කෑලි. ඔව් මම මේක පෙන්නන්නම්. මේකට දානවද කෑලි? නෑ, මේකට මේ දාන්නේ. මේකේ සමහර ගන් වලට විතරයි ඇටැච්මන්ට් දාන්න පුළුවන්. මෙතෙන්ට ගිහිල්ලා අපි ගන් එක දාගමු. මොන ගන් එකට ඇටැච්මන්ට් තියෙන්නේ? මේ ගන් එකට හොඳට ඇටැච්මන්ට් තියෙනවා. මේකෙන් මේක දීලා අපි යන්න ඕනේ. දැන් මේ හැම ගන් එකටම නෑ. ඒක කරන් දෙයක් නෑ ගයිස්. මෙහෙම හරි තියෙන එක හොඳයිනේ. එතෙන්ට ගිහිල්ලා මං ඇටැච්මන්ට් ටිකක් දාන්නම්. මං දාගෙන එන්නම් ගයිස්. හරි ගයිස්, මෙහෙම තමයි ඔක්කොම ඇටැච්මන්ට් ටික දැම්මහම පස්සේ එන්නේ. ඔන්න බලන්න මං මේ ෂිප් එක තියලා පෙන්නන්නම්. අඩු උණ්ඩ නැහැ කිපන් කවුලක් නෑ. පට්ට ගන් මොඩ් එක. පොඩ්ඩක් ඉන්න මේකට ගිහිල්ලා ඔයාලට විව් එක පෙන්නන්න පුළුවන්ද? පුළුවන් ඇති, පේන්නේ නෑ බෑ හරියට. නෑ, සමහර ගන් වල බලන්න පුළුවන්, සමහර ගන් වල බලන්න බෑ. නෑ අපි ආ ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා අනිවාර්යෙන් ලයික් කරපන් හොඳේ. මේ ලයික් කරන්නෙත් නෑ, වීඩියෝ බලන විතරයි බං. එහෙම බලු වැඩ කරන්න එපා ඉතින් බං. ආසාවන් නේ බං. එහෙම බලු වැඩ කරන්න එපා. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරපන්. මං කොල්ලෝ අපි ගියා..